සුබ දවසක් කියලා මම මගේ YouTube channel එකේ ඔබ සියලු දෙනාම සාදරයෙන් පිළිගන්නවා. ඉතින් අපි කලින් වීඩියෝ එකේ බැලුවා වෝටර් පම්ප් එකක් වාහනෙන් ගලව ගන්න විදිය. අපි අද ඉගෙන ගමු අපි වෝටර් පම්ප් එකක් කොහොමද වාහනේට ෆිට කරගන්නේ කියලා. ඉස්සර අපි වෝටර් පම්ප් එක මෙහෙම අරගෙන ඉස්සරම බලන්න ඕනේ මේ ඉන්ෆෙක්ෂන් හෝල් එකේ ලීක් කරනවද කියලා. මගේ අරුණේ දැන් මෙතන ඉන්ෆෙක්ෂන් හෝල් එක තියෙනවා වලට පේන ඇති. සිදුර තියෙනවා. ඒ වතුර ටිකක් දාලා ඉවරලා මේක ලීක් කරනවද කියලා ඉස්සරම බලා ගන්න ඕනේ. බලන්න පේනවා වතුර කාන්දු වීමක් වෙන්නේ නැහැ, සිදු වෙන්නේ නැහැ දැනට. හරි, අපි ඊළඟට බලමු මේක කොහොමද නැවත සවි කරගන්නේ කියලා. ඊට පස්සේ යාළුවනේ අපි මේ ප්ලගින් එක ඉවරම මේ සූර ගන්න ඕනේ. මේක ලොකුමම දන්නවා මේ යකඩ දෙකක් එකට එකතු වෙන තැනක මුද්‍රයක් ලෙස. ඒ කියන්නේ සීල් කරගන්න තමයි පැකින් එකක් තියෙන්නේ. දැන් මේක සූර ගන්න ඕනේ. මේ වගේම කැප් එකේ එන්ජින් බ්ලොක් එකේ තියෙන එතන අපි වෝටර් පම්පේ සවි කරන තැනත් අපි මෙහෙම සූර ගන්න ඕනේ පැකින් එක. ඒකම යනවා කැප් එකේ එන්ජින් එක ගාව එතන මේ වෝටර් පම්පේ සවි කරන තැන මෙතන මේ පැකින් එක අපි පිරිසිදු කරගන්න ඕනේ. සුද්ධ කරලා තමයි අපි මෙතන තමයි වෝටර් පම්ප් එකේ සවි වෙන්නේ. අපි ඊළඟ වීඩියෝ එකෙන් බලමු අපි කොහොමද මේ ටික කරලා අපි වෝටර් පම්ප් එක සවි කරගන්නේ කියලා. ඔයගොල්ලන්ට පේනවා ඇති මගේ යාළුවනේ වෝටර් පම්ප් එකේ තියෙනවා. දැන් අපි මේක සවි කරගන්න මෙතන මේ ගම්මයක් යොදාගෙන සෙලාස්ටික් එකක් මෙතෙන්ට ගම් එක දාගෙන ඉවරලා අපි මේක සවි කරගන්න ඕනේ. අපි ඉදිරියට බලමු ඒක කොහොමද සවි කරගන්නේ කියලා. ඉතින් අපි සෙලාස්ටික් ගම් ටියුබ් එක මේකට උපයෝග කරගත්තා. ඔයගොල්ලන්ට පේනවාද අපි ගම් එක වටේම දාලා තියෙනවා. දැන් අපි මේකට මේ පැකින් එකක් භාවිත කරගන්න ඕනේ. අපි බලමු අපි පැකින් එක කොහොමද රීප්ලේස් කරගන්නේ කියලා. හොඳයි, මගේ යාළුවන්ට පේනවා ඇති අපි ගම්මයක් මේකට උපයෝග කරගත්තා. සෙලාස්ටික් ගම්මයක් උපයෝග කරගත්තා. අපි දැන් මේකට පැකින් එකක් දා ගන්න ඕනේ. පැකින් එක දාලා අපි මේ සවි කරගන්න ඕනේ. වෝටර් පම්ප් එක. අපි බලමු ඉස්සරහට මගේ වීඩියෝත් එක රැඳී ඉන්න. අපි බලමු ඉස්සරහට අපි කොහොමද මේක සවි කරගන්නේ කියලා. අපි බලමු යාළුවනේ පැකින් එක අපි මෙහෙම තියා ගන්නවා. කියලා කරලා බෑක් කවර් එක අපි මේකට ෆිට කරගන්න ඕනේ. කවර් එක නෑ ෆිට කරගෙන බෝල්ට් එකකින් අපි මේක අල්ලගන්න ඕනේ. ඔයාලට මතකද අපි කලින් වීඩියෝ එකක් මේක රිමූව් කරගත්තා. මේක තද කරගන්න ඕනේ.
ඔයගොල්ලන්ට පේනවා ඇති අපි වෝටර් පම්ප් එකේ බෑක් කවර් එක ෆිට කරගත්තා. දැන් අපි මේක එන්ජින් බ්ලොක් එකට ෆිට කරගන්න ඕනේ. වීඩියෝ එකත් එක්ක රැඳෙන්න කියලා මම ඔයාලගෙන් ඉල්ලනවා. අපි බලමු මේක අපි කොහොමද ෆිට කරගන්නේ කියලා එන්ජින් බ්ලොක් එකට. දැන් අපි බලමු යාළුවනේ අපි කූලින් ෆෑන් එක මේකට ෆිට කරගන්න ඕනේ. ෆිට කරලා ඉවරලා අපි මේක වාහනයට සවි කරගන්න ඕනේ. ඔයාලා මගේ වීඩියෝ එකත් එක්ක දිගටම රැඳිලා ඉන්න. අවසන් වෙනකම් අපි බලමු කොහොමද සවි කරගන්නේ කියලා. මට පේනවා යාළුවනේ අපි මේ වෝටර් පම්ප් එක සවි කරගන්න යන්නේ. මේ ආකාරයට වෝටර් පම්ප් එක සවි කරගන්නවා. දැන් ඔයාලට පේනවා ඇති අපි වෝටර් පම්ප් එක සවි කරන් ඉවරයි. අවසන්. දැන් අපිට රේඩියේටර් බයිපාස් හෝස් එකයි රේඩියේටර් බොටම් හෝස් එකයි සවි කරගන්න ඕනේ. මේ දෙක අපි ඉදිරියට බලමු කොහොමද මේ දෙක සවි කරගෙන රේඩියේටර් හෝස් එක සවි කරගෙන පසුව අපි ෆෑන් බෙල්ට් එක තමා ගන්නවා. ෆෑන් බෙල්ට් එක දාලා සීරු මාරු කරගන්න ඕනේ. ඇඩ්ජස්ට් කරගන්න ඕනේ. අපි බෙල්ට් එක ඇඩ්ජස්ට් කරගන්න ඕනේ. රේඩියේටර් කූලින් බෙල්ට් එක සවි කරගෙන පසුව අපි පවර් ස්ටීරින් බෙල්ට් එකත් මෙහෙම සවි කරගන්න ඕනේ. බලමු කොහොමද සවි කරගන්නේ කියලා.
ෆිල්ටර් එක රිලීස් කරගන්න ඕනේ. යාළුන්ට තේරෙනවා දැන් සීරුම් වැඩ එක ඉවරයි. අපි පවර් ස්ටීරියම් බෙල්ට් එක ෆෑන් බෙල්ට් එක ඔක්කොම ඇඩ්ජස්ට් කරගෙන දාගෙන ඔක්කොම කරන් ඉවරයි. අපි මේකට රේඩියේටරේ බේන් නට් එකෙන් අපි ආපහු තද කරගෙන ඔයාලට මතකනේ අපි ගිය පාර කූලන්ට් අයින් කරා. දැන් අපි නැවත කූලන්ට් පුරව ගන්න ඕනේ. කූලන්ට් පුරවගෙන පසුව අපි බැටරි වයර් එක මේ අගට දැම්ම ගන්නවා. ඔයගොල්ලන්ට පේනවා ඇති දැන් සීරුම් වැඩ අවසానයි. වෝටර් පම්ප් එක රීප්ලේස් කරලා දැන් අපි මේක එන්ජින් එක පණ ගන්නලා බලමු. මගේ අරුණේ මේ එන්ජින් එක වර්කින් ටෙම්පරේචර් එකට ඒ කියන්නේ ක්‍රියාකාරී උෂ්ණත්වයට ආවට පස්සේ අපි අලුතෙන් වෝටර් පම්ප් එක රීප්ලේස් කරපින්න මේ එන්ජින් හීට් සෙන්සර් එක ගැන පොඩ්ඩක් අවධානයෙන් තියාගෙන යන්න ඕනේ. රියදුරෙක් වෙනවා වුණාම